සංසාර බැඳීම් ඉබේ හම්බ වෙන්නේ නෑ. ඒවට පෙරුම් පුරන්න ඕනේ. එච්චරයි. නුඹ අතේ මුදුමාලයක් මං පළඳාවි. මధు සුවය සොයා සීතල ගමකට යාවි. ඉඩ කඩම් බොහොමයක් දැවැන්දට දේවි. මුළු ජීවිතේ රෝස මල් වේවි. දරුවන්. Brother, යන්නම් ඔබ ගාවින් මං ඉන්නේ කරදරයක් වෙලා. 어떻게 나를 고쳐주세요. Make me up, make me love. 환하게 웃어줄래요. 너의 미소에 나의 하루가 밝아질 거예요. Let me love, let me love. 환하게 웃어줄래요. 너의 미소에 나의 하루가 밝아질 거예요. Let me love, let me love. 환하게 웃어줄래요. 너의 미소에 나의 하루가 밝아질 거예요. Let me love, let me love. 환하게 웃어줄래요. 너의 미소에 나의 하루가 밝아질 거예요. Let me love, let me love. 환하게 웃어줄래요. 너의 미소에 나의 하루가 밝아질 거예요. Let me love, let me love. 날 좋아해줘요. 온 세상이 아주 소중해질 거라고요. मेरे पास आ दो मुलाकातों में, काली रातों में, बातों ही बातों में दिल दे दिया। तेरी बातों में उलझा जिया, बैठे ही बैठे मैंने दिल खो दिया। तेरी बातों में ऐसा उलझा जिया, बैठे ही बैठे मैंने दिल। දැන් කාලේ කෙල්ලෝ පිළිවෙලකට ඇඳගෙන පෙනුමට හිටියට, දැන් කාලේ කෙල්ලෝ පෙනුමට පිළිවෙලකට හිටියට වක්කඩ වගේ කටවල් නම් ගාගෙන මූණේ විච්චූරණ මළමිනි වගේ සුදු වීගෙන කරුමෙට රැවටිලා අහුවෙලා බැඳගත්තොතින් කන්න වෙන්නේ අඬ අඬ පපඩම් පපඩම් පපඩඩඩම් ඩම් ඩම් ඩම්. ලොරි බොඩි වගේ තඩි ලොකු බඩ ගෙඩි ඇති පැණි කොමඩුව වගේ කෙල්ලෝ කව කටු වගේ පොඩි කොසු. බඩු බැස්ස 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 අඩෝ බඩු බැස්ස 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 කොල්ලෝ මේ බඩු බැස්ස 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 අඩෝ මේ බඩු බැස්ස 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 අඩෝ මේ තැන තැන අහලා ගෙදරට උප්පාස කලීලා. මං බඳින්නේ නෑ, මට දුක් විඳින්න බෑ. වද කෙරුවත් හෙට මැරුණත් මං බඳින්නේ නෑ. සත්තයි මැරෙමි මම නොකා ඔය කෙල්ලෝ නං එපා. සිතන් බාලේ රැක්ක සීලේ අත්හරින්නේ නෑ. දැන් කාලේ කෙල්ලන් හට කළාට ආලේ විශ්වාසය බැහැ තබන්න කොහෙත්ම රාලේ. Dala tu cuerpo alegría Macarena, que tu cuerpo pa' dar la alegría y cosa buena. Dala tu cuerpo alegría Macarena, Macarena. Dala tu cuerpo alegría Macarena, que tu cuerpo pa' dar la alegría y cosa. Look who we are the dreamers. Because we are dreamers. We make it happen, 'cause we can see it. Here's to the ones that keep the passion. Respect, oh yeah. Here's to the ones that can imagine. Respect, oh yeah. අඩුවට බඩු අඩුවට බඩු. අප්පෝ වැඩක් නෑ දවසම ඉවරයි. අඩුවට බඩු අඩු අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු. කවුරුත් නැද්ද අඩුවට බඩු අඩුවට බඩු. යා යා එන්න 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 එන්න. යන්න. අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු. අඩුවට බඩු අඩුවට බඩු. ටක් ගාලා ගන්න අඩුවට බඩු අඩුවට බඩු. අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු අඩුවට බඩු. ඔව් ගත්තද ගත්තද? අයියෝ ඉක්මනට ගන්නකො පරක්කු වෙනවා. මොකද්ද කරන්නේ? මමද? මම තමයි. වෙන කවුද? මං මොකුත් බලන්න ආවේ නෑ. එහෙනම් ආවේ? මේ ඔයා කිව්ව හින්දා තමයි මාර වැඩ මනුස්සයෙක් යකෝ මේ එන්න කිව්ව පළියට කඩවල් වලට නෑ බඩු ගන්න නැතුව. ඔයානේ කිව්වේ මේක එන්න හරි කියලා. වැඩක්. ඔයා මාර එන්න හරි වැඩක් නෑ කියන්නේ මොකද්ද කරන්නේ? ඔහොම අඬ ගහලා නේ. ඔහොම පහක් ආවොත් අපිට බිස්නස් කරන්න වෙන්නේ නෑ. අමාරු වැඩ අඩු. ये आसमां तेरे पैरों में है, तू मेरी जान मेरे खैरों में है। तेरा रंग है लाल ढलते सूरज का जैसे, इतना खूबसूरत कोई लगता है कैसे। आजा मैं बताऊं तुझे क्या रखा मैंने, तेरा नाम नशा रखा। මිනිස්සුන්ව ජීවත් කරන්නේ ආදරය. ආදරය කියන එක අපි හැමෝටම ඕනේ. අපි හැමෝම බලාපොරොත්තු වෙන දෙයක් තමයි ආදරය කියන්නේ. ඔන්න අද අපේ සෝෂල් එක්ස්පෙරිමන්ට් එක තමයි කපල් එකක් ළඟට ගිහිල්ලා කොහොමද මේ ආදරය දැනෙන්නේ කියලා අපි අහලා බලනවා. අපි දැන් බලමුද කපල් එකක් මෙතන ඉන්නවද කියලා? ඔව් මට පේනවා අර අතන කපල් එකක් ඉන්නවා. අපි එයාලා ළඟට ගිහිල්ලා මොකද මේ ආදරය ගැන මොකද හිතෙන්නේ කියලා අපි එයාලගෙන් කතා කරලා අහමු. එක්ස්කියුස් මී, පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔව් කියන්න. මේ ඔයාලා දෙන්නා ගර්ල්ෆ්‍රෙන්ඩ් ඇන්ඩ් බොයිෆ්‍රෙන්ඩ්ද නැත්නම් මැරිඩ්ද? මැරිඩ්. මැරිඩ්. ඔව්. හරි. මං පොඩි ප්‍රශ්නයක් අහනම් මට ඒකට උත්තරේ දෙන්න පුළුවන්ද? ඔව් කියන්න. මේ ගීතයක් තියෙනවානේ ආදරේ සුන්දර වරදකි කියලා. ඇත්තටම ආදරය කියන්නේ සුන්දර වරදක්ද? නෑ එහෙම එකක් නෑ. ඒක හොඳයි. ඔව්. මොකද ඔයාට ආදරය ගැන හිතෙන්නේ? වයිෆ් ගැන මොකද හිතෙන්නේ? හොඳයි හොඳයි හොඳයි. වයිෆ් නියමයි. ඒ කියන්නේ හොඳයි ඉතින් ඒක මේ වගේ ෂොපින් ෆෙස්ටිවල් එකකට ඇවිල්ලා මේ වගේ බඩු ගන්න පුළුවන් එක ලොකු දෙයක්. ආ. ලස්සන බිරිඳක් නේද ඉන්නේ? හරිම ආඩම්බර ඇති නේද? අනිවාර්යෙන් හරිම ආඩම්බරයි. මේ පැටි ඔයා ගිහලා මොන හරි කන්න ගන්න. එතකොට කියන්නකෝ බලන්න දැන් ඔයාලා මැරි කරලා කොච්චර කාලයක්ද? නෑ. මේ බැඳ ගන්න එපා. මේක මහා වාතයක්. සිරාවට මේ ෂොපින් ෆෙස්ටිවල් මේ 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 චුට්ට මේ මේ මං අහගන්න මං කියන දේ. හරිද? ඒක පට්ටම චාටර්. එහෙම දේවල් කරගන්න එපා. මං දන්නේ මිනිස්සු හැමතිස්සෙම කියනවා මේ ආදරය කරනවා අරවා මේවා ඒවා බැඳ ගන්න එපා. බැඳගත්තට ඊට පස්සේ බෙරේක් ගහන්න ඕනේ. ඒවා කරන්න එපා. ඒ කියන්නේ ඔයා ගැන ආදරය කරන්න එපා කියලාද බඳින්න එපා කියලාද? ආදරේ කරන්න ඕන එකක් කරන්න. බැඳ ගන්න එපා. ඊට පස්සේ ඒක හරි එපා ඒක. හරි මවුල්. එපා. පේනවනේ ඔක්කොම බඩු ටික මට දීලා එයා යනවා හොඳට මේ ඔක්කොම කාලා බීලා බෝනික් එක් වගේ ලොකුවට මහතට ඉන්නවා. මං තමයි මේ දුක් විඳින්න ඕනේ. එපා එහෙම කරන්න. මං ඔක්කොමලාට කියන්නේ එහෙම කරන්න එපා. ඔබතුමාට තව මොන හරි කියන්න තියෙනවද? නෑ එච්චරයි. හරි. ඔන්න ඒ තමයි එතුමාගේ අදහස. එක එක්කෙනාට ආදරේ දැනෙන විදිය වෙනස්.